රුපියල් 99,900ට ෆුල් ලක්ෂරි බාත්රූම් එකක් ලංකාවේ හදාගන්න පුළුවන්ද? ඔන්න එහෙම තැනක් හොයාගෙන අපි දෙන්න ආවා ටයිල් වෙයාහවුස් ප්ලස් නාවලට. අයිබෝන් අයිබෝන් කොහොමද? ටයිල් වෙයාහවුස් ප්ලස් නාවල කියන Facebook page එකේ තියෙනවා දැකලා තමයි මමත් ආවේ කොහොමද මේ 99,900කට ලක්ෂරි බාත්රූම් සෙටින් එකක් දෙන්නේ කියලා. දැන් මොකද්ද මේ දෙන්නේ? අපි දැන් දෙනවා මේ වගේ කොමඩ් එකක් දෙනවා, ලක්ෂරි කොමඩ් එකක්, බැක් ටු වෝල් කොමඩ් එක. ඒ කියන්නේ බිත්තියට හේත් වෙන මේ දවස්වල යන ලේටස්ට්ම කොමඩ් එකක්. ඒකේ ඔප්ෂන්ස් තියෙනවා හතරස් රවුන්ඩ් මේ වගේ අපි ඔප්ෂන්ස් උත් දෙනවා හතරක්. ඒ හතරෙන් සර්ලා කැමති ඕන එකක් තෝරගන්න පුළුවන්. මේ ටික ඕන එකක් ඕන එකක් පුළුවන්. ඒ වගේම වොෂ් බේසින්ස් උත් මේ වගේ වෝල් හැන්ග් කරන්නත් පුළුවන්, ස්ලැබ් එක ගාලා උඩ තියන්න. දෙකටම පුළුවන් විදිහේ ලොකු බේසින් එකක් තමයි දෙන්නේ. ඒ වගේම අවුරුදු 5ක් වොරන්ටි තියෙන මේ වගේ වොෂ් බේසින් ටැප් එකක් එනවා. වොෂ් බේසින් එකේ වේස්ට් එක. ඒකේ පල්ලෙහාට එන ට්‍රැප් එක. ඒක සප්ලයි දෙන ෆ්ලෙක්සිබල් හෝස් එක. මේ වගේ පියානෝ සිස්ටම්. දැන් මේක තමයි අලුත් සිස්ටම් එක යන්නේ. මෙතනින් අපිට සාමාන්‍යයෙන් ඔන් එකයි හොට් ඇන්ඩ් කූල් එකයි කන්වර්ට් කරලා අපිට අවශ්‍ය මොකද්ද කියන දේ අපිට ඊසිලි සෙලෙක්ට් කරගන්න පුළුවන් මේකට. දැන් ඕනම හොටෙල් එකකට ගියත් තියෙන මේවමනේ. තියෙනවා. දැන් ඉස්සර වගේ අර එකම දේ කරක කරක ඉන්න අවශ්‍යත් නැහැ. ඊට අවශ්‍ය අනිත් දේවල් ටවල් බාර් එක, මිරර් එක, ඇන්ගල් වැල් තුන, ගලි කවර් එක, ඔල්මෝස්ට් අයිටම් 20ක් අපි දෙනවා ෆුල් පැකේජ් එකට. එතකොට ඔයගොල්ලන්ට ටයිල් ටික හැරෙන්න අනිත් හැමදේම මේකට පැකේජ් එකට ඉන්ක්ලූඩ්. 99 ඉඳන් අපි ගාව තියෙන පැකේජස් 8ක් විතර. ඔයගොල්ලන්ගේ බාත්රූම් එකට ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට අපි කස්ටමයිස් කරලා දෙනවා. ලුක්මාන් මෙහෙම අතාරින්න ටයිල් කැඩෙන්නේ නැද්ද? නෑ නෑ මහත්තයා, මේ පෝසිලෙන් ටයිල් එක මේවා බය වෙන්න එපා, මේ කිසිම දෙයක් වෙන්නේ නෑ. මේක සාමාන්‍ය තියෙන මහත්තයා 1600 වල ඉඳන් තියෙනවා මේවා full body tile. Full body tile කියනකොට මහත්තයා ඩිසයින් එක තියෙන යට වෙනකම්ම. සාමාන්‍ය අපි දැන් අර ලොකු shopping mall වලට නැත්නම් බැංක්ස් වගේ පබ්ලික් ඒරියා වලට අලන ටයිල් එකක්. අපි ගාව ලාජ් සෙලෙක්ෂන් එකක් තියෙනවා. මාකට් එකේ නෑ අපි ගාව තියෙන සෙලෙක්ෂන් එක ෆුල් බොඩි එකේ කා ගාවත්. අපි වැරයිටිස් තියෙන ඒ වගේම අපි ගාව 2x2 හැරෙන්න 2x4 තියෙනවා. කලර්ස් තියෙනවා කීපයක්. ග්ලොස් එක, මැට් එක, සෙමි ග්ලොස් එක, ඊට අමතරව අපි ගාව විතරක් තියෙන සෙලෙක්ෂන් එකක් තියෙනවා ලස්ටර් ටයිල් එකක්. එතකොට මේකේ තියෙන ෆුල් බොඩි එකෙන් පොඩ්ඩක් දිස්නයක් එක්ක යන ටයිල් එකක්. දැන් ඔයගොල්ලෝ ගාව තියෙන අඩුම ටයිල් එක කීයද? 799 පටන් ගන්න. ඒක සාමාන්‍ය දිගටම 2100 වෙනකන් තියෙන ටයිල් එක. ඒවා මහත්තයා දැන් මෙහෙම බලනකට වඩා මේ ෆ්ලෝ එකට දාලා බැලුවොත් වෙනස තේරෙන්නේ. මේවා ගෝල්ඩ් ලයින් තියෙන්නේ. දානකොට නිකන් හදවත ගැහෙනවා කඩන් වැටෙන්නේ. නෑ නෑ මහත්තයා, නෑ. ඒවා මොකොත් වෙන්නේ අපි ටයිල් එක ක්වොලිටි මහත්තයා. ඔක්කොම ගෝල්ඩ් ලයින් එකේ තියෙන්නේ. මේක පෝස්ලයින් ටයිල් එක. වතුර ඔබ්සර්ව් කරන්නේ නැහැ. අනික මේ ෆිනිෂින් එක ඔයගොල්ලෝ අවුරුදු 5-6කට පස්සෙත් මේ ෆිනිෂ් එක එහෙමම තියෙයි. පා ගන්නත් ලෝභයි. නෑ ඒක පාසෙන්න එපා මහත්තයා නේ. මොකුත් වෙන්නේ නැහැ. මේක මිස්ටර් හර්ෂ මේ බාත්රූම් වෝල් ටයිල්ස්. මේක අපි ග්ලොස් මැට් සර්ෆේස් දෙකෙන්ම තියෙනවා. සාමාන්‍යයෙන් මේකේ තියෙන අපි ගාව ලොකු ලාජස්ට් සෙලෙක්ෂන් එක. 550 ඉඳන් පටන් ගන්න ටයිල් එක. ඊට පස්සේ මෙන්න මේක එහෙම අපි මොසැක් ටයිල් කියලා කියන්නේ. සාමාන්‍යයෙන් අර ස්විමින් පූල් වලට එහෙම වර්ග අඩියක් 1500 2000 යනවනේ. මේක අපි වර්ග අඩි දෙකම වෙන්නේ අපේ රුපියල් 850 900 වගේ වුණාට. කොස්ට් එකත් හුඟක් අඩුයි. මේකේ කලර්ස් තියෙන සෙලෙක්ෂන් එක අපේ ලුක් එක එහෙම බලන්න නිකන් අර ඔරිජිනල් ගල වගේ තියෙ 3D tile. මේක වර්ග අඩි දෙකම වෙන්නේ රුපියල් 825. එතනින් උත්තර ක්වොන්ටිටි ඩිස්කවුන්ට් එකක් අපි දෙනවා. ඒකෙත් සාමාන්‍ය සෙලෙක්ෂන්ස් තියෙනවා හුඟක්. මෙතන මේ ඔක්කොම නිකන් නැචරල් ගඩොල වගේ තියෙන. මේක විශේෂත මේ ටයිල් ඇඩිසිව් ටයිල් මෝටර්. මේක සාමාන්‍ය ටයිල් එකක් අල්ලද්දී ඒකට යන මේ සිමෙන්ට් එක. දැන් සාමාන්‍ය දැන් සමහර ඒවා බාල සිමෙන්ති දැම්මොත් තමයි අර ටයිල් ගැලවෙන කියන ප්‍රශ්නේ කියන්නේ. මේක අර ඒක ටයිල් වලට කියලාම ගේන කෙමිකල් එක. මේක මිස්ටර් හසිත ජගූසිස්. ජගූසිස් බාත් ටබ්ස් ඕන දෙයක් ගන්න බලන්න ෆ්‍රී ස්ටෑන්ඩින් ෆයිබර් ඕන එකක් තියෙනවා. ඒ වගේම කිචන් සින්ක් ගන්න කිව්වොත් අපි ගාව මේ බේසික් එකේ ඉඳන් මල්ටි ෆන්ක්ෂන් වෙනකම් මල්ටි ෆන්ක්ෂන් සින්ක් එකක් අපි ගාව 45 ඉඳන් පටන් ගන්නවා. ෂා මේවා 45000? 45000 ඉඳන් තියෙන සාමාන්‍ය ෆන්ක්ෂන්ස් තියෙන කීපයක් වැරයිටිස් උත් තියෙන අපි ගාව. වා වා වා. හසිත අපි මේ බැලුවේ මේ බාත්රූම් එකේ එකට නාන්න පුළුවන්ද කියලා අපි දෙන්න. මේ මේක මේ කීයද? මේක සාමාන්‍යයෙන් කියුබිකල්ස් අපි ගාව 55 ඉඳන් තියෙනවා. රවුන්ඩ් ස්ක්වයර් දෙකේම තියෙනවා. ෂා මේ ගෝල්ඩ් කලර් ඒවත් තියෙනවා නේ? ඔව් ගෝල්ඩ් කලර් උත් තියෙනවා, රෝස් ගෝල්ඩ්, ඇෂ්, බ්ලැක්. එහෙමනම් මිස්ටර් හසිත, ඔයාගේ බඩු ටික කෙලින්ම ගෙදරටම ඩෙලිවර් වෙනවා. ෂා, ගෙදරටම එනවද? එහෙනම් ඉතින් thank you so much දීපු සපෝට් එකට. ඔයාලට පුළුවන් අපි දෙන්න වගේම ඕනම බාත්රූම් සෙටින් එකක්, ඒ විතරක් නෙමෙයි ටයිල් ගෙදර ලස්සන කරගන්න ඕනම දෙයක් මෙතනට ආවත් අරගන්න පුළුවන්. ටයිල් වෙයාහවුස් ප්ලස් නාවල ඒ විතරක් නෙමෙයි ටයිල් වෙයාහවුස් ෂෝරූම්ස් දෙකක් තියෙනවා. ෂෝරූම්ස් දෙකේම ඇඩ්‍රස් ඔන්න මං දාලා තියෙනවා. මේ දෙකෙන් ඕනම එකකට එන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි Facebook, Instagram, ඒ විතරක් නෙමෙයි WhatsApp මේ නම්බර් එකට කෝල් කරලා ඔයගලන්ට වැඩි විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් ඉතින් ඔයගලන්ගේ හීන ගෙදර ඒ හීනේ විදිහටම ලස්සනට හදාගන්න එන්න තියෙන්නේ tile warehouse plus Nawala masterpiece collection එක.